කට්ටිය YouTube වීඩියෝ හදන හින්දා සවුන්ඩ් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට අන්බොක්ස් කරන්න යන්නේ ප්‍රොෆෙෂනල් රෙකෝඩින් මයික්‍රොෆෝන් ස්ටෑන්ඩ් එක. මුලින්ම අපි බලමු මේකේ ගහලා තියෙනවා ප්‍රොෆෙෂනල් රෙකෝඩින් මයික්‍රොෆෝන් ස්ටෑන්ඩ් කියලා. ඊපාටි වටේම වගේම ඒ නමින් ගහලා තියෙන මුත් විස්තරයක් නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් පින්තූරක් තියෙනවා ස්ටෑන්ඩ් එකේ. අපි මුලින්ම මේ උඩ කවරේ වෘත්ත කරගමු. මෙහෙම අරපුවාම ඔයගොල්ලන්ට පේනවා දැන් තියෙනවා මෙන්න මේක තමයි මේසෙට හයි කරන ක්ලෑම්ප් එක. අපි ඒක ඊළඟට මොනවද තියෙන බලමු. ඊළඟට එන අපිට ස්ටෑන්ඩ් එක ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් කැල්ලක් වැටුණා. මේ තමයි ඇත්තටම ස්ටෑන්ඩ් එක යකඩ වලින් හදලා තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ ඇවිල්ලා මයික් එක හයි කරන කොටස. මේකට මයික් එක හයි කරලා ඔයගොල්ලන්ට ඇටච් කරගන්න පුළුවන් මේ ස්ටෑන්ඩ් එකට. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. ඊළඟට අපි බලමු ක්ලෑම්ප් එක කවරේජ් ඉවත් කරලා බලමු අපි. මේක ඇත්තටම මේසෙට තියලා හයි කරන්න පුළුවන්, තද කරන්න පුළුවන්. මෙතනට දානවා අපේ ස්ටෑන්ඩ් එක. මෙතන හයි කරනවා මේසෙට ස්ටෑන්ඩ් එක. අපි බලමු දැන් කොහොමද ඒක කරන්න කියලා. අපි ඊට කලින් බලමු මේ ටික තමයි ඇත්තටම අන්බොක්ස් කරාම ඔයගොල්ලන්ට දක්නට ලැබෙන්නේ. ස්ටෑන්ඩ් එක, මයික්‍රොෆෝන් එක ගහන එක සහ ක්ලෑම්ප් එක. ඊළඟට අපි බලමු මේ කැලි ටික කොහොමද එක්කාසු කරගන්නේ කියලා. අපි දැන් අමු ඉස්සෙල්ලා මුලින්ම ක්ලෑම්ප් එක මේක මේ තැනට තමයි ස්ටෑන්ඩ් එක ගහන්න තියෙන්නේ. මේ තියෙන අනේ මුලින් ගිහිල් කරගන්න ඕනේ. ඊට පස්සේ ලෑම්ප් එක දාන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන්නේ මේ ආකාරයට එතන ගිහිල් කරලා තියෙන තරම මම පොඩ්ඩක් තේල් කරලා ඔන්න දැන් අපුලට ගන්නවා. ඊළඟට මේක මයික්‍රොෆෝන් ඊළඟ කැල්ල ගහන්න තියෙනවා. මේක ඕන ඇතියට ඔයගොල්ලන්ට සීරු මාරු කරගන්න පුළුවන්. ඒකත් හයි කරගන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මේ දැක්කෙන විදිහට කරවලා හයි කරගන්න තමයි තියෙන්නේ. ඉතාමත් පහසුයි මේ වැඩේ. තද කරලා මේක තද කරපුවාම ඔයගොල්ලන්ට මයික්‍රොෆෝන් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ඕන ආකාරයට සහ ඔයගොල්ලන්ගේ අවශ්‍ය තැන් වලට මේක හදා ගන්න පුළුවන්. මේ වගේ දිග ඇරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. බොහොම පහසුයි. දැන් ඔයගොල්ලන්ට වෙන ඇති. ඇත්තටම මේ ටික තමයි මම අද අන්බොක්ස් කරලා කරන්නේ. ඔයගොල්ලන්ට මේක ගැන තව විස්තර ඕන නම් පහල කමෙන්ට් කරන්න. අනිත් වීඩියෝස් බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ ඒවත් බලන්න. එන ඔයගොල්ලන්ට සුබ දවසක්.